ඔයා හිතලා බලන්න දවස පුරාම වැඩ කරලා ක්ලාස් ගිහින් මහන්සි වෙලා ගෙදර ඇවිත් PC එක ඉස්සරහා වාඩි වෙද්දි කවුරුත් ඔයාට වෙඩි තියන්නේ නැති කිසිම ටයිමර් එකක් නැති ඔයාගේ හිතේ තියෙන සේරම ස්ට්‍රෙස් එක නැති කරන ගේම් එකක් තිබ්බොත් ඔයාට කොහොමද දැනෙන්නේ? ගොඩක් අය ගහන්නේ ඇක්ෂන් FPS ගේම් උනාට වෙලාවකට අපිට ඕනේ නිකම්ම චිල් එකේ ඉන්න. අන්න ඒකට කියාපු 2026 අවුරුද්දේ ආපු ලස්සනම කෝසි ගේම් එකක් තමයි හෝසි. කෝසි සහ ක්ලීනින් කියන්නේ දෙකක් වුණාට මේ ගේම් එකෙන් ඒ දෙකම එකට එකතු කරලා පිස්සු හැදෙන අත්දැකීමක් දීලා තියෙනවා. ඉතින් අද අපි බලමු මෙටාක්‍රිටික් එකේ 179ක් ගත්ත මේ අමුතු ගේම් එක ඇතුලේ තියෙන්නේ මොනවද කියලා. මේ ගේම් එක ඩිවලොප් කරලා තියෙන්නේ Common Studio කියන ආයතනයෙන් වගේම පබ්ලිෂ් කරන්නේ අපි කවුරුත් දන්න Tiny Build සමාගමේ. 2026 මාර්තු 30 තමයි මේක රිලීස් වුණේ. රිලීස් වෙලා දවස් 4න් කොපි ලක්ෂයක් විකිණිලා තියෙනවා කියන්නෙම මේකට කොච්චර ඉල්ලුමක් තියෙනවද කියලා ඔයාලා හිතා ගන්නකෝ. මේකේ කතාව යන්නේ මහා නගරයක ඉඳන් ආයෙමත් තමන්ගේ පරණ ගමට එන කෙනෙක් ගැන. ගම සම්පූර්ණයෙන්ම පාළු වෙලා ඔයාට තියෙන්නේ මේ ගමේ තියෙන අතහැරලා දාපු ගෙවල්, කැෆේ, වර්ක්ෂොප්ස් අලුත් වැඩියා කරලා ආයෙත් පණ ගන්වන්න. හරියට කිව්වොත් ලෙවල් 9ක් තියෙනවා ඔයාට කම්ප්ලීට් කරන්න. දැන් බලමු ගේම් ප්ලේ එක කොහොමද කියලා. Polygon සහ Pure Gaming Reviews වල කියන විදිහට මේ ගේම් එක ප්‍රධාන කොටස් 3කට බෙදනවා. Cleaning. මුලින්ම ඔයාට තියෙන්නේ අර පාළු ගෙදර තියෙන කුණු වස් කරන්න. කොසු මොප් පාවිච්චි කරලා බිම හොදන්න, කවුළු පිහදාන්නක් තියෙනවා. මේකේ තියෙන physics based cleaning system එක හරියට power wash simulator එකක් වගේ පට්ටම satisfying. Painting. ඊළඟට බිත්ති වලට paint කරන එක. roller එක අරන් තීන්ත ගානකොට එන ASMR සද්ද නම් පිස්සු හැදෙනවා. විශේෂම දේ තමයි මේකෙදි තීන්ත බිමට හැලෙන්නේ නැහැ. ඒ කියන්නේ කිසිම ස්ට්‍රෙස් එකක් නැතුව ඔයාට paint කරන්න පුළුවන්. Decoration. ඊළඟට තමයි හොඳම හරිය. ඔයාට පෙට්ටි වලින් බඩු එළියට අරන් කාමරය ලස්සන කරන්න තියෙනවා. හරියට අන්පැකින් ගේම් එක වගේ. ඔයාට ඕනේ නැති බඩු විසි කරලා දාලා මිනිමලිස්ට් විදිහට කාමරය හදන්නත් ඔයාට නිදහස තියෙනවා. CG මැගසින් එකේ විශේෂයෙන්ම අගය කරලා තිබ්බේ මේකේ තියෙන විෂුවල්ස්. මේක isometric viewpoint එකකින්. ඒ කියන්නේ උඩින් පේන විදිහට තමයි තියෙන්නේ. කාමරයක් අස් කරලා ඉවර වුණාම ඒකට ඉරේලිය වැටෙන විදිහ, ජනේලයක් ඇරියම හුළඟට තිර රෙදි හෙල්ලෙන විදිහ පට්ටම රියලිස්ටික්. ඒ වගේම මේකේ සවුන්ඩ් ට්‍රැක් එක මේක කම්පෝස් කරලා තියෙන්නේ අර සුපිරි ගේම් ටිකක් වන ස්ට්‍රේ. ඒ වගේම සීසන් ආෆ්ටර් ෆෝල් වල මියුසික් හදපු කෙනාමයි. ඒ ස්මූත් ජෑසි සවුන්ඩ් ට්‍රැක් එක ප්ලේ වෙද්දී නිකම්ම ඇස්පිය වෙලා හිත ඉබේම සංසුන් වෙනවා. හැබැයි හැමදේම පර්ෆෙක්ට් නෑ. Steam Deck HQ සහ අනිත් රිවිව්ස් වලින් කියපු ලොකුම අඩුපාඩුවක් තමයි මේ ගේම් එකේ ලෙන්ත් එක. ඒ කියන්නේ ගේම් එක ගොඩක් කෙටි. පැය 3කින් හරි 5කින් හරි සම්පූර්ණ ගේම් එකම ඉවර කරන්න පුළුවන්. ඒ වගේම මේකේ තීන්ත පාට කරන්න තියෙන කලර්ස් ටිකක් සීමිතයි. සමහර ලෙවල්ස් වලදී බඩු ගොඩක් වැඩි. ඒ වගේම කැමරා කන්ට්‍රෝල් එක සමහර වෙලාවට චුට්ටක් අවුල් වෙනවා. හැබැයි මේවා ඉස්සරහට එන අප්ඩේට් වලින් හැදෙයි කියලා බලාපොරොත්තු වෙන්න පුළුවන්. දැන් බලමු මේක ප්ලේ කරන්න පුළුවන් කොහොමද කියලා. දැනට හෝසි රිලීස් කරලා තියෙන්නේ PC සහ Mac සඳහා පමණයි. ගොඩක් අය PS5 එකට මේක ඉල්ලලා තියෙනවා. ඒත් තවම ඒ ගැන තහවුරු කරලා නැහැ. මේ ගේම් එකේ PC requirements ගත්තොත් පට්ටම අඩුයි. OS එක Windows 10 64 bit. processor එක වෙන්නේ Intel Core i3 2nd gen හරි AMD FX 6100 එකක් හරි. ඒ වගේම RAM එක මේකට ඉල්ලලා තියෙන්නේ 8GB වගේ. graphic පැත්ත බැලුවොත් Nvidia GTX 660 එකක් හරි AMD R7 260X වගේ පරණ කාඩ් එකක වුණත් මේක කිසිම අවුලක් නැතුව ප්ලේ කරන්න පුළුවන්. ස්ටෝරේජ් එකට යන්නේ 5GB වගේ පොඩි ඉඩක්. ඉතින් House Flipper, Power Wash Simulator වගේ ගේම්ස් වලට ආස කරන මහන්සිය යවා ගන්න නියම chill ගේම් එකක් හොයන කෙනෙක්ට
හෝසි කියන්නේ අනිවාර්යයෙන්ම try කරන්න ඕන මාස්ටර් පීස් එකක්. ඒ ජොන්ර් එක ඇත්තටම නියමයි. ඔයා මේ ගේම් එක ප්ලේ කරලා තියෙනවා නම් හරි, ප්ලේ කරන්න ආස නම් හරි පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම අලුත් ගේම් අප්ඩේට්ස් දැනගන්න අපේ Who's Mr. J channel එකත් subscribe කරන්න. වීඩියෝ එකට like එකක් දාලා support එකක් දෙන්නත් අමතක කරන්න එපා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනින් හම්බ වෙමු. ජය වේවා. Happy gaming.